සාමකාමී හෙව්ව හින්දා මල්. කවුද කිව්වේ මේවා ස්ටික් ඒවා බොරුනේ පට්ට පල්. උඹලා කුට්ට වික්ක නාඩියෙන් මේ මලට ගැව්වා ගල්. මලට කැමති කොල්ලෝ හෙව්වේ නෑ අනුන්ගේ රෙද්ද වල්. කොල්ලෝ බෝතලේ ප්‍රචණ්ඩකාරී ඒක මාර හානියක්. මේ මේවා ගන්න කොල්ලෝ හෙව්ව කෙල්ලෝ ගත්ත වාසියක්. රස්තා කිව්වේ දෙයියෝ ජාතියක්. ඒ දිව්‍ය ලෝකේ සාද යන්න දැම්ම දාපන් භාරයක්. පෙනන කොල්ලන්ට සොබන කළ එනව පොළව පෙරලගෙන. ආස මං හිනාවට මේ කන්නේ තුන්වෙනි පාරට. අරක්කු ගඟේ පීනුවත් මේ කුඩ පෙත්ත පීරුවත්. වැඩක් නෑ ගන්න බෑ මලේ වගේ සැපක් සිරාවට. නීතිගත කරන්න බෑ නෑ වෙද්දි පොළගේ කොන්ද. ඇල්කොහොල් තමයි රටේ ඇහි තිබිච්ච ලොකුම රොඩ. කොල්ලෝ නාස්ති වෙන්නේ සීතලෙන් වදින්නේ නෑලු සව් කොලේ..